හරි. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ ඔයාගේ Android application එකත් එක්ක Firebase integrate කරන්නේ කොහොමද කියලා. right. මුලින්ම අපි Firebase එකේ project එකක් හදාගෙන ඉන්න ඕනේ. ඒකට මම මෙතනින් get start කියන එක දෙනවා. right. චූටි වෙලාවක් යයි මගේ connection speed එක මාරම හොඳයි ඒක නිසා. right. මේ විදිහට console එකට ආවට පස්සේ ඔයාට මෙතනින් අලුත් project එකක් create කරගන්න පුළුවන්. add project කියන තැනට ගිහිල්ලා right මුලින්ම අපි මෙතනින් add project කියලා project එකක් දාගමු මම මෙතනින් name එකක් දෙන්නම් Firebase Auth app වගේ එකක් ඒක තිෂුව ගන්න මම මෙතන Firebase Auth කියලා දෙන්නම්කෝ app කැල්ල අතෑරලා ටිකක් ටික වැඩි වගේ කියලා හිතුන නිසා right Firebase Auth කියලා දීලා right මම මෙතනින් continue කරගන්නම් right ඊට පස්සේ මෙතනත් continue කරගන්න මෙතනින් තෝරගන්න ඔයාගේ default account for Firebase කියන option එක sorry select උන්නේ right දැන් ඔයාලට පුළුවන් create project කියන එක දෙන්න right ඔයා මෙතනින් create project දුන්නට පස්සේ මෙයා පුංචි වෙලාවක් ගන්නවා මේ project එක create කරගන්න හෙතකම් මම ගිහලා Android Studio එක open කරලා එන්නම් මොකද ඒකත් open වෙන්න පුංචි වෙලාවක් යන නිසා right Android Studio මේ තියෙන්නේ right මෙතන මම open කරා right මේකත් අපිට create වෙනවා පේනවා finishing up වෙන ගමන් තියෙන්නේ තව පොඩ්ඩක් තියෙනවා create වෙන්න right මම හිතන්නේ ඒකත් create වුණා anyway right මම මෙතනින් අලුත් project එකක් දාගන්නම් MTV activity එකක් එක්ක right right මම මේකේ name එක දාගන්නම්කෝ Firebase Auth app වගේ එකක් right දිගටම ලගවන පේක දාගමු හරි මෙතනින් මම මේක finish කරනවා ඊට පස්සේ right මගේ project එකත් create වෙනවා ඔයාලට පේනවා මෙන්න මෙතන Firebase එකේ project එකත් create වෙලා තියෙනවා right මට මෙතනින් පුළුවන් continue කියන එක දෙන්න right හරි අපි දැන් ආවේ Firebase console එකට right මේ තියෙන අපේ project එකේ Firebase console එක right හරි අපි දැන් Android Studio එකට ගියාට පස්සේ අපේ Android Studio එක බලා ගන්න පුළුවන් එන මේ විදිහට අපේ project එක create වෙලා තියෙනවා හරි අපි දැන් බලමු right අපි login ගැන කතා කරන්න කලින් අපි ඉස්සෙල්ලා බලමු කොහොමද මේ Firebase එක අපේ app එකත් එක්ක integrate කරගන්නේ මොන වගේ වැඩ ටිකක්ද අපිට කරගන්න තියෙන්නේ කියලා right okay හරි මං හපයන Firebase පැත්තට දැන් අපිට තියෙන Android app එකකට integrate කරන්නනේ ඒ නිසා මම මෙන්න මෙතනින් අපිට option ගොඩක් තියෙනවා මෙතන බලා ගන්න පුළුවන් අපි Auth එක දාන්න නිසා මම මෙන්න මෙතනින් මුලින්ම connect කරගන්න ඕනේ connect කරගන්න මම මුලින්ම මෙන්න මෙතනින් Android කියන එක select කරනවා right මෙතන ගියාට පස්සේ අපේ app එක register කරගන්න Firebase එකත් එක්ක එයා මුලින්ම අපෙන් අහනවා package name එක right අපිට ඕනේ package name එක මුලින්ම right අපිට ගියාපුවම මෙන්න මේ විදිහට main activity එකේ උඩින්ම අපේ package name එක බලා ගන්න පුළුවන් මම එතනින් ඒක copy කරලා මෙතනට ගෙනල්ලා paste කරනවා right ඊට පස්සේ app එකට nickname එකක් අහනවා මෙතනට අපිට කැමති නමක් දෙන්න පුළුවන් right අපිට මෙතනට කැමති නමක් use කරන්න පුළුවන් මම මෙතන නිකන් FB Auth app වගේ එකක් use කරන්න short එකට lazy නිසා මම මේකේ thank you එක එක නම් දැම්මා. ඔයාලට කැමති නැහැ එකම නම දාන්න පුළුවන් no issue right. ඊට පස්සේ මෙන්න මෙතන SHA1 code එක අහනවා right. මේක optional තියෙන්නේ but මේක දානවා නම් අපිට මේ integration එක lazyම කරගන්න පුළුවන්. නැත්තම් සමහරවල් ආවට rules වල ගැටලු වෙනවා right මේක හොයාගන්න විදිහත් මම කියන්නම් Android Studio එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට side එකෙන් ඔයාලට Gradle කියලා option එකක් බලා ගන්න පුළුවන් right මෙතනට ආවට පස්සේ ඔයා මේ විදිහට settings වලට යන්න Gradle settings කියන එකට යන්න right ඊට පස්සේ මේ විදිහට පල්ලෙහැම තියෙනවා experimental කියලා එතනට ඇවිල්ලා මම already tick කරලා තියෙන්නේ right මම මෙතනින් ඕකේ දෙන්නම් අපිට මෙතනින් බලා ගන්න පුළුවන් යා ඇඩ් වෙලා තිනවා right ඉෂුව එකක් නැහැ මම ආපහු කියන්න මේක ඇඩ් කරගන්න විදිහ මෙතනින් ගියා Gradle settings වලට ගියා experimental වලට ගියා එතනින් ඔයා මෙන්න මේකයි මේක ටික් කරලා තියෙන්න ඕනේ ඒක විතරයි ඒක ටික් කරලා apply දීලා ඕකේ වෙන්න right ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට app කියන ෆයිල් එක open කරගත්තට පස්සේ
ඒක Android කියන එකේ අපිට පේනවා මෙන්න මේ විදිහේ ෆයිල් එකක් තියෙනවා right. ඔයා මෙන්න මේ ෆයිල් එක run කරගන්න ඕනේ right. ඒ ෆයිල් එක run කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් SHA1 code එක right. මම මේක මෙතනින් copy කරලා ගෙනල්ලා මෙන්න මෙතනට paste කරගන්න right. ඊට පස්සේ ඔයාලට බලන්න මෙන්න මෙතන register app කියන එක දෙන්න right. පුංචි වෙලාවක් ගන්නවා. ඊට පස්සේ අපිට මෙයා හදලා දෙනවා මෙන්න මේ විදියට Google service.json ෆයිල් එකක් right. අපි මේ ෆයිල් එක මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මම ඩවුන්ලෝඩ් කියන එක දෙන්න. ඊට පස්සේ අපි Android project එකට add කරගන්න ඕනේ right. එයා මෙතන පෙන්නලා තියෙන අපිට මේක add කරන්න ඕනේ තැන right. මම මගේ app එකට ගිහිල්ලා මේ විදියට ෆයිල් ඕපන් කරලා බැලුවට මට මේක හොයාගන්න බෑ right. ඒකට මොකද්ද කරන්නේ? හරි. ඒක හොයාගන්න මෙන්න මේ විදියට අපිට මෙතන හොයාගන්න නැති වුණාට අපිට මෙන්න මේ Android කියන තැන තියෙන පොඩි ඊතලේ ක්ලික් කරලා අපිට එතනින් project කියන එකට මාරු වෙන්න පුළුවන් right. දැන් අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් app කියන ෆයිල් එක right. ඒකේ සාර්සිය ඇතුළට නෙමෙයි අපි මේක දාන්න ඕනේ. සමහරු පාටලව ගන්නවා. අපි දාන්න ඕනේ app කියන folder එකට right. මම මේ විදිහට ගිහලා downloads වලින් මගේ තියෙන ෆයිල් එක ගන්නම් right. මේ විදිහට drag and drop කරන්න පුළුවන් මට app කියන ෆයිල් එක ඇතුළට right. app එක refactor කරනවා right. ඊට පස්සේ අපි මෙතනට ගිහලා ආපහු next කියන එක දෙමු right. next කියන එකට ගියාට පස්සේ එයා මෙතන අපිට කියනවා පුංචි dependencies ටිකක් සහ plugin ටිකක් අපිට මෙතන add කරගන්න තියෙනවා right. පළවෙනි plugin එක අපිට දාගන්න තියෙන්නේ Gradle ෆයිල් එකට build.gradle.kts එකට හැබැයි project folder එකේ තියෙන. ඒ කියන්නේ project එකේ තියෙන right. මම මේක ඉස්සලා මෙතනින් copy කරගන්නම්කෝ. හරි. අපිට මෙතන ගියාට පස්සේ gradle.kts ෆයිල් දෙකක් බලා ගන්න පුළුවන්. හැබැයි මෙතන clear නෑ මේක මොකේ මොන වගේද කියලා right. ඒක අපිට බලා ගන්න ලේසිම විදිය තමයි අපි ආපහු මෙතනින් switch යමු Android කියන option එකට. right. ඊට පස්සේ මෙන්න මෙතන Gradle script කියන එක click කරාට පස්සේ ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් project file එක වෙනම තියෙනවා. app file එක වෙනම තියෙනවා. modules app file එක වෙනම තියෙනවා right. project file එකට ඇවිල්ලා අපි පළවෙනියටම තියෙන plugin එක මෙතනට දාගන්නවා right. මේකදී මම පුංචි tip එකක් මෙන්න මේ විදිහට දෙන්නම්. ඔයා මේක අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට උඩින් දාගන්න. ඒ කියන්නේ පළවෙනි app එක විදිහට දාගන්න. ඒක reason එක තමයි සමහර වෙලාවට පුංචි errors එනවා මේක අපි දෙවෙනියට තුන්වෙනියට දැම්මහම. මම මං කරපු project කීප එක මට issue එක ආවා. ඒ නිසා තමයි මම ඒක සාමාන්‍යයෙන් best practice එකක් විදිහට උඩින්ම දාන්නේ right. okay. මෙතන අපි ගත්තාම අපිට මෙතන තව plugin දෙකක් තියෙනවා. මේක app folder එකට add කරගන්න ඕනේ. මම දෙවෙනියට තියෙන එක විතරක් copy කරගත්තේ. අපි ගිහිල්ලා බැලුවොත් එහෙම මෙන්න මේ විදිහට Android application කියන එක එයා දැනටමත් මේකට add කරලා තියෙනවා. ඒ නිසා අපි මේක දාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ right. මං අනිත් plugin එක විතරක් මෙතනට දාගන්න. ඔයාලට ඕන මෙතනදිත් අර best practice එක පාවිච්චි කරන්න පුළුවන් මේක උඩින්ම add කරන එක. මොකද issue එකක් එන්න පුළුවන් සමහර වෙලාවට. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන dependencies දෙක වාගේ dependencies කියන තැනට add කරගන්න. මේ විදිහේ dependencies කියලා තියෙන place එකට right. ඉතින් ඔය ටික කරලා මෙතනින් sync කරගන්න ඕනේ Gradle project එක. Gradle project එක rebuild කරගන්න ඕනේ. right. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට කරගන්න තියෙන්නේ. දැන් ඔයාගේ app එක අපි Firebase එකත් එක්ක integrate කරන වැඩ ටික කරලා ඉවරයි. අපි මෙතනින් next දීලා continue to console කියන එක දෙනවා. දැන් අපිට හැකියාවක් තියෙනවා Firebase වල තියෙන options පාවිච්චි කරන්න. authentications ඒ වගේම ගොඩක් options තියෙනවා. ඒවා අපිට පාවිච්චි කරන්න පුළුවන්. right. මේ වීඩියෝ සීරීස් එකේ ඉස්සරහට එන වීඩියෝස් වලදී අපි කතා කරමු. ඊළඟ වීඩියෝ එක අපි අනිවාර්යයෙන්ම කතා කරනවා login එකක් හදලා අපි කොහොමද authentication add කරගන්නේ ඒ දේවල් ටික. ඊට අමතරව ඉස්සරහට අපි තව කතා කරනවා අපි කොහොමද real time database use කරන්නේ. ඒ වගේම කොහොමද අපි storage Firebase storage පාවිච්චි කරන්නේ කියලා. right. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.